මේ ඉන්නේ මගේ මල්ලි සුපුන්. මිනිහා අලුත් අලුත් දේවල් නිර්මාණය කරන්න හරි දක්ෂයා. එන්න මහත්තයා. ඉඳ ගන්න. මේ මගේ මල්ලි සුපුන්. මිනිහා අලුත් දේවල් නිර්මාණය කරන්න හරි දක්ෂයා. මගේ වෙඩින් එක දවස්වලත් මිනිහා කාමරේ දොර වහගෙන මොනවා හරි අලුත් දෙයක් නිර්මාණය කරා. හැබැයි තාම අපිට ඒක පෙන්නුවේ නෑ මහත්තයා. ඔබතුමා නියම තැනට කතා කරේ. ආයතනයක් හැටියට අපේ වගකීම තමයි මේ වගේ නව නිර්මාණකරුවන් ලෝකයට හඳුන්වලා දීලා ඒගොල්ලන්ට ශක්තියක් වෙන එක. ඉතින් සුපුන් පුතා, ඔයා හදපු දෙයින් මොනවද කරන්න පුළුවන්? ඒකෙන් අංකල් බිත්තියේ එහා පැත්තේ වෙන දේවල් හොඳට නිරීක්ෂණය කරන්න පුළුවන්. බොහොම හොඳයි, බොහොම හොඳයි. පුතා මොනවද මේ දවස්වල ඒකෙන් නිරීක්ෂණය කරන්නේ? අලුත බැඳපු අපේ මේ අක්කා දෙල්ලගේ හැසිරීම් රටා. බිත්තියකින් මෙහා සිදුවන දෙයක් බැලිය හැකි යම් දෙයක් සාදා ඇත. පුතා එතකොට මොකද්ද ඇත්තටම ඔයා හැදුවේ? හිලක්. හිලක්? බිත්තියේ? Yeah, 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 yeah.